විශේෂයෙන්ම අපි මේ වෙනකොට විදේශීය රටවල් වල විශේෂයෙන්ම ජිනීවා නුවර මානව හිමිකම් කොමිසමේ අනිත් තැන්වල තියෙන සාකච්ඡා අනුව ප්‍රධාන වශයෙන් අතිගරු ජනාධිපතිතුමා ප්‍රකාශ කරපු ආකාරයට කරුණු දෙකක් තිබෙනවා. එකක් තමයි ශ්‍රී ලංකාව විසින්ම යුද්ධය අවසානයේදී අපි LLRC කොමිසමක් ඉදිරිපත් කරා. ඊට පස්සේ උදලාගම කොමිසමක් ඉදිරිපත් කරා. ඊට පස්සේ පාර්ලිමේන්තු කොමිසමක් තිබුණා. ඊපස්සේ එමිනන්ට් පර්සන්ස් කියලා තව එකක් තිබුණා. මේ සියල්ල තුලින්ම අපි දිගින් දිගටම කිව්වේ ලංකාවේ යම්කිසි ප්‍රශ්නයක් සිදු වෙලා තියෙනවා මේකට අපිට විසඳුම් ලබා දෙන්න අපි සූදානම් වෙලා තියෙනවා. නමුත් අපිට පිටරට යාන්ත්‍රණයකට සම්බන්ධ වෙන්නට බෑ. දේශීය යාන්ත්‍රණයක් තුළ තමයි මේක ක්‍රියාත්මක කරන්නේ. ඒ අනුව අපි මේ දේශීය යාන්ත්‍රණයක් ක්‍රියාත්මක කරන කියලා පොරොන්දු වුණාට දිගින් දිගටම කෙරෙන්නේ නැහැ. අතිගරු ජනාධිපතිතුමා මේ මොහොතකට පෙර කියපු ආකාරයට හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා තමයි නවාස් කොමිසම් එක පත් කරේ. ඒ නවාස් කොමිසමේ ලබා දීපු බලය තමයි ඩීඑල් පිරිස්මතුමාත් මෙතන ඉන්නවා. ඔවුන්ට ලබා දීලා තිබුණු බලය තමයි අනිත් කොමිසම් වල තියෙන සියලුම යෝජනා සම්බන්ධයෙන් කතා කරලා බලලා ඉදිරියට කටයුතු කළ යුතු කරුණු මොනවද පිළිබඳව කියලා සාකච්ඡා කරන්නයි කියන්නේ. ඒ අනුව අපේ වගකීමක් තියෙනවා අපි ආරක්ෂකාංශයට කතා කරත් ඔවුනුත් කියනවා ඇයි මේ යාන්ත්‍රණය ගේන්නේ නැත්තේ කියලා. ඔවුන් කියන්නේ ඒ යාන්ත්‍රණය දැන් මේ වෙලාවේදී වෙලා තියෙන්නේ උන් සියලු දෙනාවම යුද අපරාධකාරයන් පිට හංවලු ගහලා විශේෂයෙන්ම යම් සේනාංක එහෙම් පිටින්ම UN මිෂන් එකටවත් යන්න දෙන්නේ නැහැ හැමදේනම සම්බන්ධ වෙනවා. ඒ අනුව ඔවුන්ට තෝගේ නිර්දෝෂීභාවය ඔප්පු කිරීම සඳහා ඇත්ත වශයෙන්ම පීඩාවටපත් අය තියෙනවා නම් ඔවුන්ට ඔවුන්ගේ විඳිතයන්ට තමන්ගේ කරුණු කියපාන්නටත් එහා සමානවම ඉදිරියට යනකොට යම්කිසි විදියකින් එක්සර්සයිස් ඇත්ත වශයෙන්ම සිද්ධ වෙලා තියෙනවා නම් ඔවුන්ට විද්දුව නීතිය ක්‍රියාත්මක කරන්නටත් යම්කිසි ක්‍රියාමාර්ගයක් ගත යුතු කියන තැන තමයි දිගින් දිගටම අපි ඉඳලා තියෙන්නේ. නමුත් අවසානකට වගේ ඒ ක්‍රියාපාටිපාටි අපිට කරන්න බැරි වෙලා ගිහලා තියෙනවා. ඒ අනුව මම හිතනවා දේශීය යාන්ත්‍රණයක් තුලින් අපි ඒ සත්‍ය ස්වායාමයේ යාන්ත්‍රණික යා යුතුයි කියන එක දිගින් දිගටම අපි උත්සාහ කරා. නමුත් අපිට කරගන්න බැරි වෙලා තියෙනවා. මේ දවස්වල අපි දකුණු අප්‍රිකාවත් එක්ක සාකච්ඡා කරගෙන ඔවුන්ගේ ඒ ක්‍රියාදාමය තුළ සත්‍ය සොයායාමක් පස්සේ යන්නේ කොහොමද කියන එක කටයුතු කරගෙන යනවා. ඒකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ සත්‍ය සොයාගෙන ප්‍රශ්නයක් අපේ දේශීය යාන්ත්‍රණය තුළ ඊට අවශ්‍ය ප්‍රතිපාදන සලසා දීම. ඊළඟ ඒ අනුව දැන් මේ වෙනකොට සාකච්ඡා කරලා සාකච්ඡා අවධියේ පසු වෙනවා මොන වගේ යාන්ත්‍රණයක්ද සත්‍ය සොයායාම සඳහා ඉදිරිපත් කළ යුත්තේ. අපි ඒ පිළිබඳව යම් අවබෝධයක් ලබා ගත්තට පස්සේ ඔබතුමන්ලත් එක්ක ඒක සාකච්ඡා කරලා ඔබතුමන්ලගේ අදහස් අරගෙන සියලු දෙනාටම පිළිගත හැකි ක්‍රමවේදයකට කරන්නට තමයි මේ වෙනකොට කටයුතු කරමින් සිටින්නේ. ඒක ඉතාමත්ම වැදගත්. නැත්නම් ජාත්‍යන්තර වශයෙන් සහ දේශීය වශයෙන් ජාත්‍යන්තර වශයෙන් අපි මේ සැරේ ගිය වෙලාවේදී හැමෝම කියපු දේ තමයි ඔබලාගේ රටේ ඔබලාගේ ප්‍රශ්න විසඳ ගන්න. එතකොට එළියෙන් මැදිහත් වීමේ අවශ්‍යතාවයක් නැහැ කියලා. ඉතින් මම හිතනවා ඒක දකුණටත් වැදගත්, උතුරටත් වැදගත්. මේ ප්‍රශ්නේ අවසාන වශයෙන් අවසන් කිරීම සඳහා දෙවෙනි යාන්ත්‍රණයකට යන එක. ඊට පස්සේ අපි අවසාන අධීරයේ තියෙනවා පිටරට ඉන්න ශ්‍රී ලාංකිකයෝ සම්බන්ධ කරගෙන ඔවුන්ට අවශ්‍ය පහසුකම් සලසා දීම සඳහා overseas Sri Lankan office කියන එක කැබිනට් පේපර් එක ලබන සතියේ ඉදිරිපත් කරනවා. ජනාධිපතිතුමාගේ කාර්යාලයට සම්බන්ධ වෙලා දැනටමත් තෝරගෙන ඉන්නවා හිටපු තානාපතිවරයෙක්ව එම සම්පූර්ණ ක්‍රියාපටිපාටියම ඩිරෙක්ටර් ජෙනරල් කෙනෙක්ට නායකත්වය දරන්න. ඔවුන් ඒ මගින් අපි බලාපොරොත්තු වෙන්නේ පිටරට සිටින ශ්‍රී ලාංකිකයෝ සියලුම අය දෙමළ සිංහල මුස්ලිම් සියලු දෙනා සම්බන්ධ කරලා ඔවුන්ට සුවිශේෂිත වූ යම් ක්‍රමවේදයක් ඔවුන් සම්බන්ධ කරගෙන ඔවුන්ට පහසුකම් සලසා දීම ඔවුන්ගේ ප්‍රශ්න වලට විසඳුම් ලබා ගැනීම සඳහා ක්‍රමවේදයක් සකසා කර ගැනීම තමයි අපි මේ දවස්වල සකස් කරගෙන යන්නේ. ඉතින් මේක පොදුවේ මෙම අපිට සහාය දක්වන රටවලුත් අපිට විරුද්ධව යෝජනා ගෙනාපු රටවලුත් මධ්‍යස්ථ වෙන රටවලුත් සියලු දෙනාම අපිට කියන දේ තමයි දේශීය වශයෙන් උතුමන්ලා යම් ප්‍රෝග්‍රස් එකක් පෙන්වන්න. එතකොට ඔබ පස්සෙන් අපිට පන්න ඉන්න අවශ්‍යතාවයක් නැහැ කියන එක තමයි. That's the progress. The last 5 years, the party in government, the ruling country, have not been able to give the people sense of belonging. Have not been able to conduct the people there with
effectiveness and dignity. You don't give your people citizens instruction, you give them people as there. There is something which you can't accept. If you really don't accept. More than 10 years after the recruits to the war, the government and all party companies were taken creation. The big benefits. Not only in this, the people that they say, but you, like proper social arrangement, a different form of government in this country. But also it's a great grievances that people that I want, both during the war and after the war. Finally, grants, private grants and state grants, for this kind of people, I mean, taken over by the armed forces, forest department, railway department, agriculture department, Mahaviri Authority, on the institution. It was verified and the rank of the people of the research. When we find their residential property, when we find their occupational property, and the radial particle is linked to that. Secondly, there are certain aspects already accepted in the country, passing parliament. They must be implemented. They must be implemented early, almost immediately, and provincial consideration must be added. Parliament is accepted. We have been for the constitution for the proper constitution was passed. So more than 25 years. We have stated that the country needs a new constitution. That before the service year is over. That is 6th of February 2023. That's not that. If you fail to do that before 2023 February 5th, we already in the past, the whole Indian government has to be a legal. Actually, that I insist, I respectfully insist, that all that signaled by the armed forces and other institutions that consider about, and the recent statement before 28th of February. Before the picture the people of America is there. And before that date, there was also being implementation of the world constitution and so far, and the contribution to get the Islamic contribution. Democracy is the fundamental right of the people, and you can't observe yourself from a democratic responsibility for nomination and the out of the other. Election must be held, both local government and to municipal government. And I say respected President Jalaluddin, the political party especially February 2023, I think, years before which we see mathematics completed, including the creation of a new constitution. We got the creation of a new constitution. We have done a lot of work. First time of President Premdas, we include the training development which is connected. We should be starting about the right time. During your time, and probably the GFT was department to take that by the time. When it was 9 time, when the industry
will get the head sitting area to take separate. These matters must be implemented. That's the thing, Scott. You can draw various ideas that are related to the both parties. I mean, do you know the background as well? Or do you take into account all that you have to so far and see what resonates with that and contribute to that area? I submit that recent things should depend upon people's grievances, genuine grievances, to get this. Meeting persons, it's a facade. We know that all meeting persons are dead. And they're living. All meeting persons, right, they are dead. They will kill it. But we talk about meeting persons that you can bring back your guys for the body. Business. So I'm not because they believe. They believe absolutely wrong thinking. And yet they believe that they capture for thinking longer than they would normally have saved it. Under years of it. This believes. They are living. Independent of the court of February. Except the evicted. After all, the other perspective, the past, and released. Why are they not being released? They should be released. 50% country got makes me there. So you want to show you represent. So as long as that means the social is genuine and the represent your justice feedback is, then you person business and the new constitution, you have a right to support. To give you all support. But when you find that you're not going to work with the bureau master, pluralism will be both today because we have three stages at which we are looking at this problem with regard to tariffs. First is, as stated by His Excellency the President, there are ground situations which needs to be looked into. With regard to land, those who have disappeared, though the presence of so much of army in the southern and eastern provinces, and the land grabbing taking place by various departments and so on. Now that's the first thing and immediate thing that needs to be done as far as our people are concerned. Then secondly, there are legal provisions which gives us certain rights as we are, as it is, especially the provincial councils. Not having elections with regard to provincial councils with regard to the other provinces is not going to have consequences in those areas except probably the perks that the office bearers will be wanting to have for themselves. But as far as we are concerned, the need to have the provincial councils looking after our interests is very great. That is very immediate and it should be done. The provincial council elections in the northern and eastern provinces need to be held as quickly as possible. Because already lots of lands are being taken over, it's all done quite against the law actually, and there are various cases pending. So we need to look into the question of land grabbing and all that. So therefore, we have to be clothed with the rights that we already have, and those must be accommodated and those must be brought into effect. So the first one was with regard to the ground situation, our problems, and the second one is with regard to the rights that we already have which needs to be put into effect. And third one is of course with regard to the constitution, as rightly pointed out by Your Excellency. That part of it comes third, but they have to be simultaneously attended to if we are to keep to the time limit that Your Excellency has given as the 4th of February next year. But it is not impossible because we already have sufficient documents which have got, or sufficient commission reports and so on, which have already gone into various matters, and in fact there are various drafts which have been prepared.
So we have to only sit down and work out a final outcome in order to see that how best we could grant the rights of those who have been affected by the constitution so far brought in this country. Lastly, let me point out, as far as the northern and eastern Tamils are concerned, we have a history of over 3,000 years, and we have a land of our own. We have the language, culture, and even topographically we are different from the rest of the country. And we need to be given that right, because it was only in 1833 that the British had brought this country together administratively, and thereafter it had been granted during the time of the independence on a platter more or less to the majority community. And today the people of the northern and eastern provinces are under the, may I say that way, under the boot of the army as well as the majority community in the northern and eastern provinces. All these have to be brought to an end, and we need to have a constitution which gives us respect, equality, and the desire to go together as one country in the future. Thank you. Missing persons office අතුරුදහන්වන්ගේ කාර්යාලයේ පවත්වගෙන යනවා. මීට පෙර හිටපු සභාපතිවරයාගේ කාලේ ලිපිගුණ 65ක ප්‍රමාණයක් තමයි අවසන් කරලා තිබුණේ. ශාබ්‍රයමතුමා ඉදිරියේ අලුත් අධ්‍යක්ෂක මණ්ඩලයක් පත් කරා. ඒක අපි ඇක්සලරේට් කරලා පහුගිය මාස 5ක 6ක කාලය තුල මේ වෙනකොට 2000ක් පමණ අපි දැන් සම්පූර්ණ කරලා තියෙනවා. මේ මාසයේ අවසාන වෙනකොට 2500ක ටාගට් එකකට යන්න බලාපොරොත්තු වෙනවා. මේ සියලු ලිපිගොනු අපි ලබන අවුරුද්දේ දෙසැම්බර් 31 වෙනකොට ඉවර කරන්න කටයුතු කරනවා. දැන් තියෙන සැලැස්ම අනුව අපිට පහසුවෙන්ම ඒ කටයුතු ඉවර කරන්නට පුළුවන්. ඊළඟට රෙපරේෂන් මේ වන්දි ගෙවීම සම්බන්ධයෙන් රුපියල් ලක්ෂයක සීමාව තිබුණා. ඒක කුජලයක් අතුරුදහන් වුණු කුජලයක් සම්බන්ධව ඒක අපි අමාත්‍ය මණ්ඩලයෙන් අවසර අරගෙන ලක්ෂ 2 දක්වා වැඩි කරලා ඒක යන්තර ප්‍රමාණයකට අපි දැන් ගෙවලා තියෙනවා. මිසින් පර්සන් ඔෆිස් එකෙන් වාර්තා ලැබුණු වහාම වන්දි ගෙවීමේ කටයුතු අපි සිදු කරනවා. ඒ වගේ දීපල වන්දි සම්බන්ධව උතුරේ අපි ඒ කටයුතු සිදු කරා. ඔන්නූර එක යුනිටි ඇන්ඩ් රිකන්සිලියේෂන් ඔෆිස් එකෙන් නොයෙකුත් ව්‍යාපෘති තෝරාගත්ත ව්‍යාපෘති ගණනාවක් විශේෂයෙන්ම උතුරු නැගෙනහිර දෙපළාතේ යුද්ධ කාලයේ අභාවයට කියන්නේ විනාශයටපත් වුණු පාසල් ඉදිකිරීම වගේ දේවල් සමගිය ගොඩනැගීමේ දේවල් කටයුතු රාශියක් මේ පැත්තෙන් සිද්ධ කරගෙන යනවා. ඒකම අපි හඳුනාගත්ත යාපනයේ කියපු අවස්ථාවල් වලදී උතුරු ප්‍රදේශයට පමණක් ඇවිල්ලා තිබුණා ගැටුම් කාලේ ඉන්දියාවට ගිහිල්ලා හිටපු උදවිය නැවතත් 11782ක් ඒ උදවියට හැඳුනුම්පත් තිබුණේ නැහැ, උපැන්න සහතික තිබුණේ නැහැ. ඒ වගේ ප්‍රශ්න ගණනාවක් තිබුණා. ඒගොල්ලන්ගේ ඉඩම් වලට ඔප්පු තිබුණේ නැහැ. ඉතින් මේ ප්‍රශ්න විසඳන්න මම අධිකරණ අමාත්‍යාංශයේ ලේකම්තුමියගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කරා. උතුරු පළාත නියෝජනය කරන දිසාපතිවරුන් 5 දෙනෙක් ඒ කමිටුවේ ඉන්නවා. ඉඩම් අමාත්‍යාංශය, වනජීවි අමාත්‍යාංශය යන ආදී ලේකම්වරු සියලු දෙනා ඇතුළු කරලා ඒ කමිටුව නිරන්තරයෙන්ම සාකච්ඡා පවත්වලා අපි ජංගම සේවාවන් ගණනාවක් කරා. ශාප්‍රියමතුමා ජනවාරි මාසෙක කරලා තිබුණා. ජූලි මාසෙත් ගිය ඔක්තෝබර් නොවැම්බර් මාසවලත් මම ජංගම සේවා 3ක් පැවැත්තුවා. ඊටමත් උනන්දුවෙන් ඒ ජනතාව ඒවට සහභාගී වෙලා මේ වෙනකොට 80ක විතර ඒ ප්‍රශ්න විසඳලා තියෙනවා. ඒ වගේම උතුරු පළාතේ ඉඩම් ගැටලු තිබුණා. පෞද්ගලිකව තියෙන ඉඩම් ගැටලු විසඳන්න අපි අලුතෙන්ම නීතියක් හදලා විශේෂ සමත මණ්ඩලකරණයක් අපි ඇති කරා උතුරු නැගෙනහිර දෙපළාතට විතරයි. ඒවා ඊටමත්ම සාර්ථකව සිද්ධ වුණා. දැනටත් ඒව කරගෙන යනවා. ඒව සාර්ථක නිසාම අපි තව දිස්ත්‍රික්ක 6කට ඒ ක්‍රමවේදය දැන් හඳුන්වලා දීලා තියෙනවා. ඒ අනුව ඉඩම් ප්‍රශ්න විසඳෙනවා. ඒ වගේම ඉඩම් වලට වන්දි ලබා දීම පිළිබඳව පලාලි එයාපෝට් ආශ්‍රිතව ගැටලු ගණනාවක් තියෙනවා. ඒ සම්බන්ධව අපි මිනින්දොරු දෙපාර්තමේන්තුව සහ තක්සේරු දෙපාර්තමේන්තුව ගෙනල්ලා උපදෙස් දීලා තියෙනවා. ඊටමත්ම ඉක්මනට ඒවා වාර්තාව අපිට ලබා දෙන්න කියලා. එතකොට මේ වන්දි ගෙවීමේ කටයුතු අපිට අවසන් කරන්නට පුළුවන්.
ඊළඟට තිබෙන්නේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත. ඒ සම්බන්ධව මම සභාපතිවරු දෙදෙනෙක් කෝටයක් කරන්නපත් කර අතිරේක සොලිසිටර් ජෙනරල් නෙරින් කුල්ලේ මහත්මයාත් ජනාධිපති නීතිඥ නලින් දෙයින්දතිස්ස මහත්මයාගේ සභාපතිත්වයෙන් ඒගොල්ලන් අපිට එකඟ වෙලා තිබෙනවා මේ මාසයේ අන්තිම වෙනකොට ඒකේ වාර්තාව ලබා දෙනවා කියලා කෙටුම්පතක් සමග. එතකොට අපිට මේ පනත සම්මත කිරීමේ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඒකම ලෝකයේ නොයෙකුත් රටවල් වල ඉන්න ශ්‍රී ලාංකිකයෝ ද්‍රවිඩ ජනතාව ඒගොල්ලන්ගේ සංවිධාන තියෙනවා. ඒ සංවිධාන ගණනාවක් මේ වෙනකොට මේ තහනම් කරලා තිබුණේ ඔය තහනමින් ඉවත් කරලා තියෙනවා. ඉතින් මේ සංවිධාන වල අපිත් එක්ක නිරන්තරයෙන් සාකච්ඡා කරමින් ඉන්නේ. ඒගොල්ලන් අපි ගෙනියන වැඩපිළිවෙල පිළිබඳව දැඩි කැමැත්තක් තියෙනවා. එකතු වෙලා වැඩ කරන්න කැමැත්තක් තියෙනවා. ඒගොල්ලන්ට විශ්වාසය දිනා ගන්න අපි තව යම් කරුණු සිදු කරන්න ඕනේ කියන ඉල්ලීම විතරයි ඒගොල්ලෝ කරන්නේ. ඒක ඒගොල්ලෝ ඇවිල්ලා ලංකාවේ ආයෝජන කටයුතු කරන්නත් බලාපොරොත්තු වෙනවා. මේ වෙන විට සමහර ඒවාට අවසර ඉල්ලලක් තියෙනවා. ඉතින් ඒ ආකාරයට ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා අතිගරු ජනාධිපතිතුමා ප්‍රකාශ කරලා තියෙනවා මේ ඒ උදවියනේ කාර්යාලයක් ආරම්භ කරන්නත් ඒ සම්බන්ධීකරණ කටයුතු හරහා අපිට ජාත්‍යන්තරයෙන් එන බලපෑම් වළක්වා ගැනීම සඳහා තිබෙන හොඳම උපාය මාර්ගයේ ක්‍රියාමාර්ගයේ විදියට පිළිගන්න ඕන අපේ ශ්‍රී ලාංකික ජනතාව අපේම ශ්‍රී ලාංකික අනන්‍යතාවය යටතේ ඒගොල්ලන්ට දෙන්න ඕන ගෞරවය පිළිගැනීම ලබා දීලා කවුරුත් ශ්‍රී ලාංකිකයෝ විදියට එකමුතුව වැඩ කටයුතු කරන්න. ඉතින් මේ වැඩ පිළිවෙල තමයි අපි දැන් ක්‍රියාත්මක කරගෙන යන්නේ. සත්‍යසීමේ කොමිසම විදේශ කටයුතු ඇමතිතුමා ජිනීවා වලදී ප්‍රකාශ කරා වගේ අපි ඒක පිළිබඳ අධ්‍යයනයක් කරලා තියෙනවා. මීට පෙරත් ඒ පිළිබඳ අධ්‍යයනය කරලා තියෙනවා. මේ සතියේත් අපි දකුණු අප්‍රිකාවේ මහකොමසාරිස්තුමා එකඟ වෙලා තියෙනවා සාකච්ඡා කරලා ඒ පිළිබඳ මේ පැත්තෙන් දෙන්න පුළුවන් සහයෝගය ලබා දෙන්න යනුව මේ වැඩ කටයුත්තත් අපි ඉදිරියේදී සිදු කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දැනට තිබෙන තත්ත්වය ඒකයි. බොහොම ස්තුතියි. මේ ගැටලුව අවසන් වෙලා උතුරලා විශේෂයෙන්ම මේ FTT සැකකරු විවරම ආරක්ෂකයන්ව ඉන්නවා නම් මම දැන් ගාන කියන්නේ මේක අපි සියලු දෙනා නිදහස් කරලා යම් කිසි ආකාරයකට තියෙන කතාවක් නැතිවීම අවශ්‍යයි. ඊළඟට මේ අතුරුදහන් වූ පුද්ගලික සම්බන්ධව ආරක්ෂකයන්ස විසින් ලබාගත් පුද්ගලික ඉඩම් පිළිබඳ කාරණා ඒවා ගැටුමට අදාළ කරනවා. ඒවා පිළිබඳව විධායක තීරණ ගැනීම සම්බන්ධයෙන් අපේ විසින් ප්‍රශ්නයක් නැහැ. නමුත් පරිසර සංරක්ෂණ ප්‍රදේශ ඒ වගේම පුරා විද්‍යා ප්‍රදේශ සම්බන්ධයෙන් රටේ නීතියක් තියෙනවා. ඒ නීති වලට අනුකූලව කටයුතු කරන නිසා ඒ කිසිම ජනකණ්ඩායමකට අදාළ වෙන කාරණයක් නෙවෙයි පරිසර සංරක්ෂණ නීති පුරා විද්‍යා නීති කියන ඒවා විශේෂ අදාළව සිදු කරන විදිහට අදහස්. ඊළඟට පාර්ලිමේන්තුව ඉතිසකසන තැන හැටියට අර විධායක තියෙනවා. ඉතිසකසන තැන හැටියට අදහස් දෙකක් ඇවිල්ලා තියෙනවා. එකක් මේ තියෙන විදිහට පළාත් සභා මැතිවරණය පැවැත්විය යුතු එක. එහෙම නැත්නම් පාර්ලිමේන්තුව තුළ තීරණකාරක සභා ආකාරයක වෙනත් ආකාරයකට පළාත් සභා ක්‍රමය සංශෝධනය කරනවා. පළාත් සභා පන්ති සංශෝධනය කරනවා. ව්‍යවස්ථාව සංශෝධනය කරනවා කියන කඩේ අපි 2015 උත්සාහය දරුවා. ඒක කලින් හිතනවා මේ සම්බන්ධයෙන් උත්සාහ දරලා තියෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් එකකතාවයක් ඇති කර ගැනීම එනතෙක් පළාත් සභා මැතිවරණය කල් දානවද නැත්නම් අපි කලින් කරන්නේ නැද්ද කියලා අපි කියනවා. මගේ අදහස පළාත් සභා මැතිවරණය සම්බන්ධයෙන් දැන් තියෙන ඒ ස්ථානවල ආදාවනේ අපි පිටිපස්සේ බලන්න සම්මත කරලා තියෙනවා. මේකයි. මේ බාධා ඉවත් කරලා ඒ කන්දේ තැබී යුතු විදිහට තමයි හිතන්නේ. එහෙම නැතුව අපි නැවතත් මේක පාර්ලිමේන්තු තීරණකාරක සභාවක් කරලා මුළු ප්‍රශ්නෙම කරන්න ගියොත් ඡන්දයක් කිසි විදිහකට පැවැත්වීමට හැකි වෙන්නේ නැහැ. අනිත් එක අද රටේ මූලික ගැටලුව ඔබතුමා දන්න මේ පපුරු භාගයේ පිළිබඳව ඔබතුමාට යෝජනා ජාත්‍යන්තර මුලවතර ඒ වගේම රාජ්‍යාංශීය සම්බන්ධ කෙරෙන ඒ ප්‍රතිසංස්කරණත් මේ විදිහටම මේ සියලු පක්ෂ නායකයොත් එක්ක සාකච්ඡා කරලා ඒ උපාය මාර්ගයේ ඒ ගමන් මඟ තීරණයට යනවා නම් වඩා ස්ථාවරයි.
I strongly believe I have the right to talk on behalf of the Tamil community because last more than 45 years I have enrolled in that, so I have the right to talk. First, I agree with Honorable Sambandhan until 87 May. So after that, I have a different opinion. Now the word is reconciliation. I want to put national reconciliation. So that is my start when I entered into the political mainstream. So before that, after the Indo-Sri Lankan agreement, the Tamil community, they got enough opportunities. Unfortunately, they haven't used that. They misused that. So I have the right to talk about that. So we have to start to settle this issue from the 13th Amendment. We can start, this is last 35 years I have been advocating to start with the political solution, start with the 13th Amendment. First we'll start that. After the reconciliation between the all communities come, then we can go further. And my colleagues, Honorable MP Siddharthan and Honorable MP Selva Madakalanathan, we have a close, we have from the very beginning itself we have in this thing. So we have discussed with them. They also agreed with this view to start with the 13th Amendment. We don't go for a new constitution, because if you want to go for a new constitution, we need 2/3 and referendum. At this junction in this country, it is impossible. So start with to implement the 13th Amendment. Through that, we can settle all issues. And now, Your Excellency have given another golden opportunity to the country and the people. So we have to use that. So this is my view, my strong view. Again and again, I am insisting, I have the right to talk about these issues. Thank you. ඔබතුමා කිව්ව විදිහට ජනවාරි මාසෙ වෙනකොට මේ තමිල් දේශපාලන පක්ෂවලට ඔබතුමා කිව්ව ඒ කාරණාත් එකතු කරගෙන මූලික ප්‍රශ්න ටික විසඳගෙන ජනවාරි මාසයේ අපි 13 වෙනි සංශෝධනය පිළිබඳව full implementation of 13th amendment ගැන අපි කතා කරමු. මොකද හේතුව නැත්තම් මේ සියල්ල පටල ගන්න ගියොත් ලොකු ප්‍රශ්නයක් වෙයි. ඒ නිසා මූලිකවම අපි කරන්න තියෙන කාරණා ටික ඉතාම ඉක්මනින් කරලා විශේෂයෙන් දැනට ඉන්න අත්අඩංගු වෙන සරකරන නිදහස් කිරීම සම්බන්ධව අවශ්‍ය කරන කටයුතු ටික කළා උන් නිදහස් කරලා මේ පස්සේ අමතක කරගෙන මේ ට්‍රුත් කොමිෂන් එකත් ඉක්මනින් අපි පටන් අරගෙන මේ ක්‍රියාදාම ඉදිරියට යනවා නම් අපිට පුළුවන් ඉදිරියට අපේ සහයෝගය සම්පූර්ණයෙන් දෙන්න. මම හිතන්නේ ජනවාරි මාසයේ අපි ඊළඟට මේ 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ක්‍රියාත්මක කිරීම ගැන ඊට තව ස්ටෙප් එකක් ඉස්සරහට යන්න පුළුවන් කියලා විශ්වාස කරනවා. ඒ නිසා පුළුවන් තරම් ඉක්මනින් මේ තිබෙන ප්‍රශ්න ටික විසඳ ගන්න අවශ්‍ය කරන කටයුතු කරන්න කියන ඉල්ලීමක් තිබෙනවා. අපේ පක්ෂයේ වැඩි නියෝජනය කරන්නේ උතුරු නැගර පිට ජීවත් වෙන කඳකර දමිළ ජනයා. මෑත කාලීන ඉන්දියන් සම්භවයක් ඇති ජනයා. ඉතින් මම සෞෆකී මහත්මයාගේ මේ කතාවට මේක දක්වනවා. මොකද මේ පළාත් සභා ඡන්දය ඒකට මේ ප්‍රමාද වීමේ කාරණා මොන වුණත් ඒක කමන්නේ. වහාම ඒක පවත්තන්න. මොකද පළාත් සභා උතුරු නගර පමණ සීමා වෙච්ච යාන්ත්‍රණයක් නෙවෙයි. පළාත් 9ට මේක සීමා වෙලා තියෙනවා. 9 පළාත් සභා යාන්ත්‍රණයක් තියෙනවා. එතන මට දන්නේ නැතිට මේ ඉතර කාලේ මේ දකුණේ පවතිච්ච පළාත් සභාවල මහා ඇමතිවරුන්ගේ සවලුවේ පළාත් සභාවලට නියමිත ඡන්ද බලතල ටික නීති අනුකූලව 13 සංශෝධන අනුකූලව සම්පූර්ණම ක්‍රියාත්මක කරන්නේ කියලා දකුණේ විශේෂයෙන් සිංහල මහා ඇමතිවරු සම්බන්ධව අnder නැගුවගෙන මට දන්නවා. ඒ නිසා පළාත් සභා ඡන්දය පදනම් වෙලා තියෙන 13 වෙනි සංශෝධනයේ තියෙන ඉදිරි ටික ඒ ආකාරයෙන්ම සම්පූර්ණම ක්‍රියාත්මක කරන්න ඉල්ලීමක් කරනවා. මොකද මට දන්නවා ඔබතුමා වගේ ඊටප ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂතුමා ඉදා පාර්ලිමේන්තුව අපිට ඒ සම්බන්ධව පොරොන්දුවක් දුන්නා. ඒ වගේ විපක්ෂ නායකතුමා 13 වෙනි සංශෝධන පිළිබඳව සම්පූර්ණ කතාවක් දක්වලා තියෙනවා. ඉතින් එතන පටන් ගමු. There is a starting point. It is starting point. Are you against sorting out the issues that we have said and also discussing further progress on the 13th amendment? Obviously, I didn't say. Are you for or against? We have now
we have now. We are for it, no, sir. Yes, so let's do Mr. that President. before the 75th anniversary comes of the independence. Yes, දැන් February 4 වෙනිදා නිදහස් දිනයට පෙර අපිට කරන්න පුළුවන් ප්‍රායෝගිකව කරන්න පුළුවන් එකම දේ තමයි දැන් තියෙන පළාත් සභා ක්‍රමයේ යටතේ තියෙන ඡන්දය පවත්වනවා ඒ ඡන්දේ බඩදර ටික ක්‍රියාත්මක කරන්න. අඩුම ගානේ උත්තර පළාත් සභාවේ ඡන්දේ ඒ පවත්වන්න. කියන්නේ ඔබතුමා පිළිගන්නේ නැහැ මේ අනික් ප්‍රශ්න වලට අපි විසඳන්න ඕන කියලා ඡන්දයක් තියන්න ඉස්සෙල්ලා. පාර්ලිමේන්තුවේ අපි එකඟ වුණේ මේ ප්‍රශ්න වලට කතා කරන්න. ඔබතුමත් එකඟ වුණා. ඉතින් අපි මේ ප්‍රශ්නෙට කතා කරමු. ඒක වටේකින් අනික්ව ගැන කතා කරන මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. අපි මේකට පක්ෂද නැද්ද උත්සාහ කරනවද නැද්ද කියලා කතා කරමු. නෑ ජනාධිපති ඔබතුමා කියන අනිත් ප්‍රශ්න වලට උත්තර ලබා ගමු. ප්‍රශ්නයක් නෑ. ඒක හරිද අපි ඉතින් මේ ගැන කතා කරමු. ඇත්තටම විසඳුමට අපි අනියු කන්ස්ටිටියුෂන් එක සම්බන්ධව මම හිතන්නේ ඔබතුමාගේ නායකත්වය මාත්‍රා මාත්‍ය කාලයේදී අවුරුදු 3කට වැඩි කාලයක් අපි ගත කරලා අපි සාකච්ඡා කළා සියලුම පක්ෂයේ ප්‍රොපෝසල්ස් දීලා තියෙනවා. මම හිතන්නේ දැන් ආපහු ඔබතුමා අද ආරාධනා කරපු ස්තුති කරනවා. ඒ වගේම මේ වෙලාව හැටියට පුළුවන් විදිහට ඉක්මන සමහර ඉඩම් සම්බන්ධව ඔබතුමාට වේලාසනෙක දීලා දෙනවා අම්පාර නාමලය ඒ වගේම වවුනියා දිස්ත්‍රික්කවල ගොවිතැන් ඉඩම් ගොඩාක් මම දහස් ගණන් දැන් තාව ෆොරස්ට් එකේ වයිල්ඩ් ලයිෆ් එකේ තියාගෙන ජනතාවට ඉවත් කරන්න නැතුව දෙන්නට ඉන්නවා. ඒ සම්බන්ධව පුළුවන් නම් දුමපත් කරපු කොමිටු කරා ඒකට විලාස කරලා ජනතාවට ලබා දෙන්න පුළුවන් එක තමයි. ඒ වගේම තව මෙතන කතා කරපු විදිහට අතුරුහන් වෙච්ච අය ඒ වගේම ඉරේ ඉන්න අය තාම ත්‍ස්තවාදී කටයුතු සම්බන්ධව තම ඉන්න අය ඉක්මනින් විලාස කරන්න පුළුවන් වැඩ පිළිවෙලක් යොදවලා සියලු දෙනාම එකතු වෙන කන්ස්ටිටියුෂන් එකක් කරන්න ඔබතුමා ඉදිරිපත් කරන්න කියලා මම ඉල්ලීම කරනවා. Thank you. We identified 3 areas. One, as you rightly say, the immediate issues, and we focused mainly on the land issue. But certainly the prisoner release and the mechanism for the justice for the disappeared are crucial, and I'm glad that you invited both ministers to speak about that. So that needs to be done, and that we can immediately start. Second, we said, without any major amendments, the provisions in the constitution and other laws with regard to power sharing must be implemented and provincial council election held. That you don't require any other process, only implementation. Now, I want to clarify this. That also can start simultaneously. Now, we don't have to wait until land issues are resolved to start on the implementation of or implement the laws that are already extant. Both can happen simultaneously. The third matter, which is a new constitution or as President Mahinda Rajapaksa has repeatedly said 13 plus, the other day also he said that in Parliament what that plus is, that also can start simultaneously. We can have it. So if you start 3 mechanisms today, if you agree, the immediate issues, implementation of the laws that are already in extent, and how do we proceed to finalize. When you were Prime Minister in the last Parliament, we went a long distance to the point of you even presenting a draft constitution in January 2019. Now, how do we finalize that? And I believe all of අපි අයවැය කාරක සභා අවස්ථාවේදී තමයි සාකච්ඡා කරද්දී බොහෝ දෙනෙක් එකඟ වුණේ
මේ රටේ තියෙන ප්‍රධානම ජාතික ප්‍රශ්නේ විසඳන්න වුමනයි කියලා. ඒකට රටේ ජනවාර්ගික ප්‍රශ්නේ කියනවාද දේශපාලන ප්‍රශ්නේ කියනවාද එක විදියට නම් කරලා තියෙන්නේ. කෙසේ හෝ ඒකට විසඳුමක් ඕන කියලා අපි බොහෝ දෙනෙක් එතනදී එකඟ වුණා. ඒ වගේම යෝජනාවක් තිබුණා මේ පක්ෂ නායකින්ගේ රැස්වීම කැඳවන්න කියලා. අපි බැලුවේ මේ මාසෙම වැඩි කාලයක් යන්න ඉස්සෙල්ලා කැඳවන්න. ඒ අනුව මූලික රැස්වීම අද 13 වෙනි අද අපි කැඳවලා තියෙනවා. මේක සාකච්ඡාව ආරම්භ කළා මම බලාපොරොත්තු වෙනවා ඒක ඉදිරියට ගෙනියන්න පුළුවන් කියලා. මේ ජාතික ප්‍රශ්න දිහා බැලුවාම අද දැන්ට විශේෂයෙන්ම උත්තරේ මන්ත්‍රීවරු කීප දෙනෙක් එක්ක සාකච්ඡා කරලා තියෙනවා. මේකට ප්‍රශ්න අපි කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තියෙන්නේ දැන්ට බලපාන මූලික ප්‍රශ්න පළමුවෙන්ම අතුරුදහන් වූවන් ගැන වන්දි ගෙවීම ගැන මේ පිළිබඳ පරීක්ෂා කිරීමට TRC එක ඇති කිරීම පිළිබඳව ත්‍රස්තවාද වැළැක්වීමේ පනත ඉවත් කිරීම ගැන ඒ එක්කම ඉඩම් පිළිබඳ තියෙන ප්‍රධාන ප්‍රශ්න තියෙනවා විසඳන්න. දෙවනුව ඒ එක්කම තියෙන ඒ වගේම බලය බෙදා හැරීමත් ඒකට සම්බන්ධ අනිකුත් නීතිමය හා ව්‍යවස්ථාදායක ප්‍රශ්න ටික තියෙන්නේ. දැන්ට උතුරේ තියෙන ඉඩම් ගැන කාරණා කීපයක් මතුවලා තියෙනවා. ආණ්ඩුවේ පැත්තෙන් අපේ ජාතික ආරක්ෂක උපදේශකතුමත් ඉඩම් අමාත්‍යාංශයේ ලේකම්තුමත් ඒ වගේම ආරක්ෂක මණ්ඩලයේ ප්‍රධානියත් ඇතුළු ඒ සම්බන්ධයෙන් අදාළ ප්‍රදේශවල මන්ත්‍රීතුමන්ලා එක්ක සාකච්ඡා කළා විසඳුමකට එන්න අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් දැනට මේ ප්‍රගතියක් ඇති වෙලා තියෙනවා. මේ ප්‍රගතිය අපි තවත් සාකච්ඡා ඉදිරියට ගිහින් මේ අනුව ඒ කොටස අවසන් කරන්න පුළුවන්. ඒකයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ ගැන ඔබේ අදහස් එක පක්ෂවල අදහස් දැනගන්න මම කැමතියි. දැන් අවස්ථාව තියෙනවා. අපි බලමු මේක මම ඉල්ලා සිටින්නේ මේ ගැන අපි එකමුතුයකට පැමිණෙමු කියලා මේ ප්‍රශ්න කීපය විසඳීම ගැන. විශේෂයෙන්ම මේ ඉතුරු ප්‍රශ්න ටික විසඳගෙන අපි 75 වෙනි නිදහස උත්සවයේ සමරන අවස්ථාවේදී කොහොමද එක ජාතියක් හැටියට ක්‍රියා කරන්න කියලා. එතනයි තියෙන්නේ. දැන් මෙතනදී ද්‍රවිඩ පක්ෂ නියෝජනය කරන මන්ත්‍රීතුමන්ලත් ඒ පැතිවල අදහස් ටික ප්‍රකාශ කරා. ඉතින් ඒ වගේම ඒකට ප්‍රතිචාරයකුත් දෙන්න තියෙනවා. ඉතින් මෙතන අනිත් පැත්තෙන් තියෙන්නේ විශේෂයෙන්ම මහජාතියේ සැකයක් තියෙනවා රට ආපහු බෙදෙන්න පුළුවන්ද ඇති වෙන්න පුළුවන්ද කියලා. ද්‍රවිඩ මන්ත්‍රීව කියලා තියෙන අපි මේක අතහැරලා තියෙන්නේ. ඒ නිසා මේ අනුව ක්‍රියා කරමු. ඉතින් දැන් හිතේ තියෙන ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකත් එළියට දාලා අපි කතා කරමු. මෙතන කතා කරන්නේ ව්‍යවස්ථාව ගැන ඊට පස්සේ කතා කරමු. දැන් තියෙන අනික් ප්‍රශ්න ගැන තමයි අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. ඉතින් මෙතෙන්ට විරුද්ධත්වයක් නැත්නම් මේ වැඩ කටයුතු අවසන් කරගෙන යන විදිහට අපි ක්‍රියා කරමු. ගිය සැරේ පාර්ලිමේන්තුවේ කිව්වේ විශේෂයෙන්ම ආපහු අපි දැන් මේ ඉන්දියාවයි චීනයේ උත්තරේ අපි දැනගන්න ඕනේ දැන් මේ ඊළඟ සති කිහිපය තුළදී කෙසේ හෝ අපි මූලික සාකච්ඡාවක් IMF සංවිධානයයි ලෝක බැංකුවයි AIIB එකයි ආසියානු සංවර්ධන බැංකුව එක මූලික සාකච්ඡාවක් පැවැත්තුවා. එයයි පෙබ්‍රුවාරි මාසයේ එනවා මේ සියල්ලම අරගෙන. ඒ අවස්ථාවේදී ආණ්ඩුව විතරක් නෙමෙයි පාර්ලිමේන්තු පක්ෂවල නායකයින් සමගත් ඒ සාකච්ඡාව කළා. ඒ වැඩසටහන මොකද්ද කියලා අපි කියනනම් අපෙන් ඉල්ලුවා රජයක් හැටියට මොකද්ද අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඒ වැඩසටහනත් මම දීලා තියෙනවා. ඉතින් පෙබ්‍රුවාරි මාස වෙනකොට අපි ඒ ගැන සාකච්ඡා කළා. මම හිතන්නේ පාර්ලිමේන්තුවක් හැටියට අපිට ස්ථාවරයක් කියන්නේ අපි මේවා පිළිගන්නවද නැද්ද කියලා ඒ මූල ධර්ම. දැන් ඒ අය ගිහින් එක අංශවල තවත් කරුණු එකතු කරගත්තා. බැංකු ගැන බැංකු වලට ණය වෙලා තියෙන කරුණු ගැන මේ සියල්ලම අරගෙන අපිට හම්බෙන්න පුළුවන් පෙබ්‍රුවාරි මාසේ. එතෙන්ට තමයි මම යොදවලා තියෙන්නේ පක්ෂ නායකයින් සියලු දෙනා මුණ ගැහිලා අපි තීරණයක් ගන්න. මොකද ඒ අය ඉල්ලන්නේ අවුරුදු 4ක තීරණයක්. අවුරුදු 4ක තීරණයක් නම් ඒ මැද ඡන්දයක් තියෙනවා. ඉතින් හැම පැත්තෙම එකඟත්වයක් තියෙනවනේ මේක පිළිගන්නවද නැද්ද කියලා. පිළිගන්නේ නැත්නම් ඒක ප්‍රශ්නයක් වෙයි. ඒක අපි වෙනම පෙබ්‍රුවාරි මාසේ කරනවා. අපි තාම දන්නේ බැංකු වල තියෙන ප්‍රශ්න සියල්ලම. අපි තාම දන්නේ මේ ඉන්දියාවයි චීනයේ මතු කරලා තියෙන ප්‍රශ්න කීපයක්. ඒව ගැන විසඳුම් සියල්ලම අවසන් කරලා නැහැ. ඒත් අපි දන්නවා අපි ඉදිරියට යනවා මේක විසඳා ගන්න පුළුවන්. ඒත් කොයි කාලෙද කොහොමද කරන්න කියලා කරගන්න තියෙත් මම හිතන්නේ පෙබ්‍රුවාරි මාස වෙනකොට
අපිට හොඳ චිත්‍රයක් තියෙයි අපි ඉදිරි ගමන ගෙනියන එක පිළිබඳව. අලුත් කාරණයක් ආව ආර්ථිකය ගැන ආර්ථිකය වැදගත් අද. ඒ නිසා මේ සාකච්ඡා සියල්ලම අවසන් කරාන් පස්සේ අපි එක්ක සාකච්ඡා කරන කණ්ඩායම් 4ක් තියෙනවා. ඇත්ත වශයෙන්ම මල්ටිලැටරල් සංවිධාන. මම හිතන්නේ අපි තීරණය කරන්න ඊළඟ අවුරුදු 25ට තියෙන ආර්ථිකය මොකද්ද කියලා. මේක අවුරුදු 5න් 5ට අවුරුදු 2න් 2ට වෙනස් කරන්න බෑ. ඒකත් හොඳයි. මම හිතන්නේ මේ තීරණයත් අපි අරගමු. ඒ දැනට තියෙන සාකච්ඡා වලින් මට පෙවුනේ මම හිතන්නේ පාට්ලි චම්පික රණවක මන්තුමා කිව්වේ හැටියට මේ සමහරව විධායක තීරණ. සමහරව දේශපාලන තීරණ. ඉතින් මම ඉඩම් පිළිබඳ අතුරුදහන් වූ අය පිළිබඳව හිරකරුවන් පිළිබඳ ඔන්නෝම කාරණා කීපයක් තියෙන විධායක තීරණ. විධායක තීරණ විධායක ඒක අරගන්න තියෙන්නේ. ඉතින් අන්න ඒ පිළිබඳ අපි විධායක හැටියට කැබිනට් මණ්ඩලය මේ දෙමළ පක්ෂත් ඒ වගේම වෙනත් පක්ෂ තියෙනවා නම් එයාත් අගමැතිතුමාට දැන්නුවොත් එයා එක්ක වෙනම අපි සාකච්ඡා කරනවා. දැන්ට අපිට කණ්ඩායමක් තියෙනවා මමත් අගමැතිතුමත් අලි සබ්රි මැතිතුමත් විජේදාස රාජමැතිතුමත් සභානායකතුමත් ප්‍රධාන සංවිධායකතුමා එක්ක ඉතින් මේ ද්‍රවිඩ පක්ෂ එක්කත් කතා කරලා අනික් පක්ෂ තියෙන මේ කාරණා ගැන මෙතෙන්ට අදාළ ඒවා අපි ඒ ගැන සාකච්ඡා කරලා අපි දැනුම් දෙන්නම් මෙතෙන්ට අපි ඉදිරිපත් අපි එකඟ වෙලා තියෙන කාරණා කුමක්ද කියලා. විශේෂයෙන්ම එහෙනම් මේ කාරණා පින විධායක කාරණා පිළිබඳ අපි සාකච්ඡා කරන්න මම දෙමළ පක්ෂයක කතා කරන වෙනත් පක්ෂ වලට උමනා නම් අගමැතිතුමාට දැනුම් දෙන්න අපි ඒවා ආරම්භ කරලා ජනවාරි මාස වෙනකොට ඒවට විසඳුමකට එන්නම්. ඒවා දැනුම් දෙන්න. ඒතකොට තමන් පක්ෂද නැද්ද කියලා අපිට කියන්න. එච්චරයි ඒකේ කරන්න තියෙන. දෙවෙනි එක මම එහෙනම් ඒ වගේම ජනවාරි මාසේ මෙතුමා විපක්ෂ නායකතුමාට අපි කතා කරමු බලය බෙදා හැරීමයි 13 වෙනි සංශෝධන. ඒකට විශේෂයෙන්ම මීට ඉස්සෙල්ලා පාර්ලිමේන්තුවේ අපි කරපු වාර්තා 6යි ඊට පස්සේ රොමේෂ් ඩිසිලා මහත්මයා කරපු වාර්තාවයි වාර්තා 7ම තියලා අපි ඊටු ටික සාකච්ඡා කරගමු කියලා මම කියන්න කැමතියි.